ඉතින් මේ පාර වී වපුරන්න කලින් අනිවාර්යෙන් මේ දේ කරන්න. ඉතින් ඔයාලා දන්නවා වී වපුරලා ඉවර වුණායින් පස්සේ අපිට සාමාන්‍යයෙන් දවස් 10ක් 12ක් විතර යනකොට බලා ගන්න පුළුවන් ගොයම කහ වෙලා අර ගොයම කූරු වාගේ වෙලා මේ ගොයම ඇදෙන්නේ නැතුව තියෙනවා. ඉතින් මෙන්න මේක පැලමැක්කගේ හානිය. ඉතින් මේකට අපිට මොකක් හරි කෘමිනාශකයක් පාවිච්චි කරන්න වෙනවා. ඒ කාලෙම මේක මර්ධනය කරගන්න. එහෙම නැත්නම් ගොයන් සම්පූර්ණයෙන්ම අර යුෂ උරා බීලා ගොයන් වර්ධනය වෙන්නේ නැතුව යනවා. ඉතින් මේ පොඩි ගොයන් අපි පාග පාග තෙල් ගහනට වඩා අපිට කරන්න පුළුවන් දෙයක් තමයි අපිට බිත්තර වී වලට කලවම් කරන්න කෘමිනාශකයක් තියෙනවා. ඉතින් මෙන්න මේක දැනට CIC ආයතනයෙන් එන්නේ ක්‍රූසර් කියන කෘමිනාශකය. ඉතින් අපි බලමු මේක කොහොමද වී වලට හරියටම කලවම් කරන විදිය. ඉතින් ඔයාලා බිත්තර වී ගෙදර සකසගත්තේ වුව හරි කඩෙන් මිලදී ගත්තේ වුව හරි බිත්තර වී අරගෙන ඔයාලා මේක පොඟවන්න දාන්නේ වතුරේ වතුරේ පොඟවන්න දාලා ගොඩට ගත්තයින් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ කෘමිනාශකය කඩෙන් මිලදී ගන්න. ඉතින් මේක ග්‍රෑම් 5 පැකට් විදිහටත් ග්‍රෑම් 10 පැකට් විදිහටත් ඔයාලට මේක වෙළඳපළේ මිලදී ගන්න පුළුවන්. ඉතින් ග්‍රෑම් 5ක් අවශ්‍ය වෙනවා වී කිලෝ 20කට, ග්‍රෑම් 10ක් අවශ්‍ය වෙනවා වී කිලෝ 40කට. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට ග්‍රෑම් 5 පැකට් විදිහටත් ග්‍රෑම් 10 පැකට් විදිහටත් මෙන්න මේ ක්‍රූසර් කියන කෘමිනාශකය ඔයාලට වෙළඳපළේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හා සමාන කෘමිනාශක ඔයාලට විවිධ වෙළඳ නම් වලින් වෙළඳපළේ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඔයාලා අර විතර වී වතුරේ පොඟවලා ගොඩට ගත්තයින් පස්සේ වතුර බහැලා යන ටික වෙලාවක් තියලා මේකෙන් අපි උදාහරණයකට වී කිලෝ 20ක් කියලා ගත්තොත් මේක ග්‍රෑම් 5 පැකට් එකක් සාමාන්‍යයෙන් වතුර මිලිලීටර් 250කටත් වඩා අඩු ගන්න. සාමාන්‍ය වතුර මිලිලීටර හරියටම කිව්වොත් වතුර මිලිලීටර 125කට තමයි මෙන්න මේ ග්‍රෑම් 5 පැකට් එකක් කලවම් කරන්න තියෙන. අර පොඩි ලීටර් ස්ප්‍රේ බොටල් එකකට දාගෙන ඔයාලට පුළුවන් අර වී වලට වතුර බහලා යන්න තිබ්බයින් පස්සේ මේ ගොඩට ස්ප්‍රේ කර කර ග්ලව්ස් එකක් දාගෙන ඔයාලට මේ ගොඩ කලවම් කරන්න. ඊට පස්සේ ඔයාලගේ වී නිකන් රතු පාටක් වගේ වෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ ගොඩ කලවම් කරායින් පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා යහන් කරනවා නම් යහන් කරන්න, එහෙම නැත්නම් සමහරු හැම උර වලට දානවා. ඒ පියවරක් ඔයාලට අනුගමනය කරන්න පුළුවන් ඊට පස්සේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේ ක්‍රූසර් කියන කෘමිනාශකය නිවැරදිව බිත්තර වී වලට කලවම් කරගන්නේ. ඉතින් මේ ගැන හරියටම දන්නේ නැති ගොවියෝ ගොඩක් අය දැන් අද උදේ වපුරනවා නම් ඉවල වී බිත්තර වී වලට කලවම් කරගෙන ගෙනියෙලා ඉනවා. ඒක කිසිසේත්ම සාර්ථක නෑ. මොකද මේ වී බීජයට මේක අල්ලගන්න එහෙම අපි හැම කියනවා අල්ලගන්න කාලයක් මදි. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම ඔයාලා අනිවාර්යෙන්ම වී වතුරට දාලා ගොඩට ගත්තයින් පස්සේ කලවම් කරලා තමයි යහන් කිරීමේ කටයුතු කරන්න ඕනේ. කීයටවත් වී වපුරන්නේ අද කියලා අද උදේ කලවම් කරගෙන යන්න එපා. ඒ ක්‍රමේ සාර්ථක නෑ. ඉතින් ඔන්න ඔයාලට දවස් 10න් 12න් පැලමැක්කට තෙල් ගහන්න වෙන්නේ නැති වෙන්න මෙන්න මේක පාවිච්චි කරත් ඔයාලට ඒ වැඩේ නැත්තරම නැති කර ගන්න පුළුවන්. ඉතින් මේක එකපාරක් අදහදා බලන්න මේකේ වෙනස කොහොමද කියලා. ඉතින් මේ වගේ දේවල් වැඩිපුර දැනගන්න රංකිත අපි ෆලෝ කරලා තියාගන්න. ඉතින් මොනවා හරි තව දේවල් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අපි මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආයෙත් දවසක හමුවෙමු.